තමුසෙට ලැජ්ජ නැතුව ගෑනු ළමයිගේ ඇඟවල් වල හේත්තු වෙන්න? මං අක්කා ඇඟට හිතලා හේත්තු වුණේ නෑ. මට නින්ද ගියා. ආ එහෙමද? තමුසෙලා වගේ පිරිමි ඕන තරම් මං බස් වල දැකලා තියෙනවා. යනවා යනවා. මේ අර මල්ලිගේ ෆෝන් එක නේද? මහන්සි වෙලා වැඩ කරන කොල්ලෙක් වගේ. මං එයාට බැන්නනේ. එයා කොහෙ ගියද දන්නේ නෑ. අයියෝ මේ මල්ලි කොහෙ ගියද දන්නේ නෑ. මල්ලි! ඔහොම පොඩ්ඩක් ඉන්නකෝ. මේ ඔයාගේ ෆෝන් එක. අනේ thank you අක්කේ. අනේ මල්ලි මට සමා වෙන්න බස් එකේ කෑ ගැහුවට. දැන් ගෑනු ළමයිට හුඟක් ප්‍රශ්න වෙනවනේ බස් වල. ඒ හින්දා ගණන් ගන්න එපා. ඒකට කමක් නෑ අක්කේ. මං යනවා. මල්ලි ආස නැද්ද අලුත් ෆෝන් එකක් පාවිච්චි කරන්න? මේ ෆෝන් එක ගත්තේ බොහොම අමාරුවෙන් අක්කේ. කොහොමද වෙන ෆෝන් එකක් ගන්නේ? කලෙක්ට් iPhone එකක් කියන්නේ හැබැයි වෙන්නම ඕනේ හීනයක්. මේ ලෝකේ හැම පිරිමියෙක්ම එක වගේ නෑ.